අද මගේ නිවාඩු දවස ව්ලොග් එකකින් ගේන්න මං හිතුවා. අද මගේ නිවාඩු දවසේ මං මුලින්ම කරේ උදේට අපි මුං ඇට කෑවා. මුං ඇට හදලා කාලා ඉවරලා රයිස් හදන්න ගත්තා. රයිස් හදන එළවලු කපලා සොසේජස් බදලා එහෙම මං රයිස් එක හදාගත්තා. ඊට පස්සේ මම කරේ ඒ වෙලාවේ වහිනවා. හොඳටම වැස්ස. ඒ වුණාට ඒ වෙලාවේ මං උයන ගමන් හිටියේ. ඊට පස්සේ මේ මගේ හස්බන්ඩ් හැම දෙයකටම මට උදව් කරන්න ඕනේ. ඒක නිසා එයා මට පෝක් ටික කපලා දුන්නා. ඊට පස්සේ මං මිරිස් බැදලා, මිරිසුයි තුන පහ කුඩුයි හොඳට බැදලා තමයි මං පෝක් කරිය හදාගන්න ලෑස්ති කරගත්තේ. හරිද? ඊට පස්සේ මං පෝක් කරියත් එහෙම කරලා හදාගෙන පෝක් කරිය හදාගත්තා. ඊට පස්සේ කරපු දේ තමයි පිපිඤ්ඤා ගෙඩි දෙකක් තිබිලා මං පිපිඤ්ඤා ගෙඩිත් කපලා ගත්තා. එහෙම තමයි අපේ ගෙවල් කෑම හදලා ගත්තේ. අම්මලා දෙගොල්ලන්ට කෑම දෙකක් දෙන්න ඕන නිසා බොත්මුල් දෙකටත් බෙදාගත්තා. ඊට පස්සේ ටිකක් දවල් රස්නේ තිබුණ නිසා ෆලූඩා එකකුත් හදාගත්තා. ඊට පස්සේ අපි දෙන්නා දවල් කෑම කන්න පටන් ගත්තා.